Learn English හර්ෂ YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මම බලාපොරොත්තු වෙන්නේ අලුත් ක්‍රමයට හරි විදිහට spoken English ඉගෙන ගන්න පාඩම් මාලාවේ 13 වන පාඩම ඔයාලත් එක්ක මේ විදිහට බෙදා ගන්න. ඉතින් අද නම් ඔයාලා අලුතින් එකතු වෙන්නේ මම ආරාධනා කරනවා අලුත් ක්‍රමයට හරි විදිහට spoken English ඉගෙන ගැනීම මේ වෙද්දි පහුගිය කරපු පාඩම් මුලින් ඉඳලා බලන්න. මම පළවෙනි පාඩමේදී මේක හොඳින් විස්තර කරනවා මම මෙතෙන්දි මොකද්ද කරන්න බලාපොරොත්තු වෙන්නේ කියලා. ඉතින් ආරාධනා කරනවා මුලින් ඉඳන් මේ එකතු වෙන්න කියලා. මොකද මම කිව්ව පොතක් මේන්ටේන් කරගන්න කියලා. මුලින් ඉඳන්ම මම කියලා දෙන්නේ English movies, TV series, cartoons, English dramas වලින් ගන්න, ඒ conversation, dialogues වලින් ගන්න English phrases සහ sentences වාක්‍ය ඛණ්ඩ සහ වාක්‍යයන් මම ඔයාලට සිංහල තේරුමත් එක්ක කියලා දෙනවා. මේ විදිහ විශාල ප්‍රමාණයක් කියලා දීලා තියෙනවා. ඉතින් මුලින් ඉඳන් මේක බලලා ඒව සටහන් කරගන්න පොතක මම ආරාධනා කරනවා ඒව නිතර ප්‍රැක්ටිස් කරන්න. ප්‍රැක්ටිස් කළා ඔයාලා දිනදා ජීවිතයේදී භාවිතා කරද්දී කතා බහේදී මේ දේවල් අදාළ තැන්වලදී ඇප්ලයි කරගන්න කියලා තමයි මම ඔයාලට ආරාධනා කරන්නේ. ඔයාලා මේ විදිහට කරොත් අනිවාර්යයෙන්ම 100% විශ්වාසයෙන් කියන්න පුළුවන් ඔයාලට අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව ලැබෙනවා. ඉතින් මට ඕන කරන්නේ ඉංග්‍රීසි කතා කරන්න කියලා අපිට කොච්චර කිව්වත් බෑ. අපි ළඟ වචන නැත්නම් ඉතින් මේ වචන ඔයාලට ඇතුළත් කරන්න තමයි ඔයාලට ලබා දෙන්න තමයි මම මේ උත්සාහ ගන්නේ. ඉතින් අලුත් ක්‍රමයට හරි විදියට spoken English ඉගෙන ගැනීම පාඩම් මාලාවේ 13 වන පාඩම මේ විදියට අපි පටන් ගමු. හරි. මේ වාක්‍ය ටික බලමු. පළවෙනි එක ඉඳන් බලමු. Want me to help. මට උදව් කරන්න අවශ්‍යයි. Want me to help. මට උදව් කරන්න අවශ්‍යයි. You got to promise me you will never ever tell Anne that I told you it. ඒ කියන්නේ මොකක්ද? You got to promise me. මට පොරොන්දු වෙන්න ඕන. You will never ever tell. ඔයා කවදාවත් කියන්නේ නැහැ කියලා Anne that I told you it. මම ඔයාට ඒක කිව්වා කියලා ඔයා Anne කියන්නේ නැහැ කියලා ඔයා මට promise වෙන්න ඕන. ඔයා මට පොරොන්දු වෙන්න ඕන. You got to promise me. ඔයා මට පොරොන්දු වෙන්න ඕන. You will never ever tell Anne. ඔයා කවදාවත් Anne කියන්නේ නැහැ කියලා that I told you it. මම ඔයාට ඒක කිව්වා කියලා. He is planning your birthday. ඔහු ඔයාගේ උපන්දිනය සැලසුම් කරමින් ඉන්නවා. He is planning your birthday. This is so typical. I am the last one to know everything. This is so typical. මේක සාමාන්‍ය දෙයක් වෙලා. I am the last one to know everything. මං තමයි අන්තිම කෙනා හැමදේම දැනගන්න. අන්තිමේට මං තමයි හැමදේම දැනගන්නේ. This is so typical. මේක සාමාන්‍ය දෙයක් වෙලා. This is so typical. I am the last one to know everything. මං තමයි අන්තිම කෙනා හැමදේම දැනගන්න. ඔක්කොම කට්ටිය දැනගෙන ඉවරයි. මං විතරයි අන්තිම කෙනා මේක දැනගන්න. This is so typical. I am the last one to know everything. හරි. ආයි බලමු. Want me to help. ඔයාට want me to help කිව්වහම හරි. ආයි බලමු. Want me to help. මට උදව් කරන්න අවශ්‍යයි. You got to promise me you will never ever tell Anne that I told you it. ඔයා මට පොරොන්දු වෙන්න ඕන. ඔයා කවදාවත් Anne කියන්නේ නැහැ කියලා මම ඒක ඔයාට කිව්වා කියලා. He is planning your birthday. ඔහු ඔයාගේ උපන්දිනය සැලසුම් කරනවා. This is so typical. මේක සාමාන්‍ය දෙයක් වෙලා. I am the last one to know everything. මම තමයි අන්තිම කෙනා හැමදේම දැනගන්න. හරි. මේ ටික ලියන්න සිංහල තේරුම එක්ක. හරි. ඊළඟ එක බලමු. දැන් I am the last one to know everything කිව්වහම දැන් අන්තිමේට මම තමයි හැමදේම දැනගන්න කෙනා කිව්වම එතෙන්දී අනිත් කෙනාට කියන්න බලන්න you are not. ඔයා එහෙම නෙවෙයි. We tell you stuff. අපි ඔයාට දේවල් කියනවා. අපි ඔයාට හැමදේම කියනවා. We tell you stuff. You are not. නෑ ඔයා එහෙම නෙවෙයි. We tell you stuff. අපි ඔයාට කියනවනේ දේවල්. I was the last to know when Mike got bit by the peacock at the zoo. I was the last to know. මම තමයි අන්තිමට දැනගත්තේ when Mike got bit by the peacock at the zoo. zoo එකේදී Mike මේ මොනරෙක් විසින් peacock කියන්නේ මොනරනේ මොනරෙක් විසින් හැපුවා කියලා ඒක දැනගත්තේ අන්තිමටම දැනගත්තේ මම. I was the last to know when Mike got bit by the peacock at the zoo. It won't hurt. මෙතෙන්ද කියන්න පුළුවන් ඌ රිදවන්නේ නැහැ. ඌ රිද්දන්නේ නැහැ. නැත්නම් ඒක රිදෙන්නේ නැහැ. It won't hurt. ඌ රිදවන්නේ නැහැ. We should found his own. We should found his own. ඒ කියන්නේ
අපි හොයාගන්න ඕන ඔහුගේ අයිතිකාරයා කවුද කියලා. You are not. We tell you stuff. ඔයා එහෙම නෙවෙයි. අපි දේවල් ඔයාට කියනවා. I was the last to know when Mike got bit by the peacock at the zoo. මං තමයි අන්තිමට දැනගත්තේ zoo එකේදී මයික් මොනරෙක් විසින් හැපුවා කියලා. It won't hurt. ඌ රිද්දන්නේ නැහැ නේද? ඒක රිදෙන්නේ නැහැ. We should found his owner. අපි ඔහුගේ අයිතිකාරයා හොයාගත යුතුයි. හරි. මේක ලියන්න සිංහල තේරුම එක්ක. හරි. ඊළඟ වාක්‍ය ටික බලමු. She will get trampled. ඒ කියන්නේ she will get trampled කියන්නේ ඇයව පාගා දමාවි. ඇයව පාගා දමාවි. She will get trampled. I loathe myself. I loathe myself. මම මාවම පිළිකුල් කරනවා කියලා කොහොමද කියන්නේ? I loathe myself. We just found this cat and we are looking for the owner. We have just found this cat. අපි මේ පූසව හොයාගත්තා and we are looking for the owner. අපි මේ අයිතිකාරයව තමයි මේ හොයමින් ඉන්නේ. It's mine. ඌ මගේ. It's mine. ඌ මගේ. It seems to hate you. It seems to hate you. ඒ කියන්නේ බැලු බැලමට එයා ඔයාට කැමති නෑ වගේ. ඌ ඔයාට කැමති නෑ වගේ තමයි පේන්නේ. ඒ කියන්නේ තරම්ම කැමති නෑ වගේ තමයි පේන්නේ. It seems to hate you. I believe she will get trampled. ඒ කියන්නේ ඇයව පාගා දමාවි. She will get trampled. I loathe myself. මම මාවම පිළිකුල් කරනවා. I loathe myself. We just found this cat and we are looking for the owner. අපි මේ පූසව හොයාගත්තා. අපි මේ එයාගේ අයිතිකාරය හොයන ගම. It's mine. ඌ මගේ. It seems to hate you. ඌ ඔයාට ඒ තරම කැමති නෑ වගේ පෙන්වන්නේ. It seems to hate you. හරි. මේ ටික ලියාගන්න සිංහල තේරුමත් එක්ක. හරි. අලුත් ක්‍රමයට හරි විදියට ස්පෝකන් ඉංග්‍රීසි ඉගෙන ගන්න පාඩම් මාලාවේ 13 වන පාඩම මේ විදියට අපි අවසන් කරන්න හදන්නේ. ඉතින් මම විශ්වාස කරනවා ඔයාලා හොඳින් පොත මේන්ටේන් කරගෙන යනවා ඇති කියලා. ඉතින් මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් ඔයාලට පුළුවන් කමෙන්ට් එකක් විදියට ඉදිරිපත් කරන්න. නැත්නම් මගේ learn english with harshi Facebook page එක තියෙනවා. ඒකට ගිහින් මැසේජ් එකක් දාන්න පුළුවන්. ඔයාලා වීඩියෝ ගැන මොනවා හරි යම් කිසි අදහසක් තියෙනවා නම් ඒ ගැනත් මම ආරාධනා කරනවා කමෙන්ට් එකක් විදිහට ඉදිරිපත් කරන්න කියලා. ඉතින් ආදරෙන් ආරාධනා කරනවා මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. දන්න අයට මේ වීඩියෝ share කරන්න. ඉතින් අලුත් වීඩියෝ එකකින් හමු වනතුරු ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ස්තුතියි.